මම මගේ කියන ස්වභාවය අනාගතය පිළිබඳව බලාපොරොත්තු. ඒ නිසා පංචකාමයන් පිනවීමේ කැමැත්ත, දැඩි ආසාව. මේ වගේ ක්ලේශ ධර්මයන් මේ භෞතික දේවල් වල තමයි තියෙන්නේ. ඒකට ඒ දේවල් එයා අත්හැරියයි කියලා කියන්නේ බරපතල වැරදි එයාගෙන් වෙන්නේ නෑ. එයා මේ ලෝකේ ගොඩාක් මේ අනිත් අයට පුථුජ්ජන කෙනාට සාපේක්ෂව ගොඩාක් ශ්‍රේෂ්ඨයි. ඇයි එයා ගොඩාක් ගැඹුරින් කල්පනා කරනවා, ගොඩාක් සියුම් දේවල් එයාට වැටහෙනවා. ඒ වගේ මේ පඨවි මට්ටමේ තියෙන දේවල් ඒ අවබෝධයෙන් එයාට අත්හරින්න පුළුවන් නම් ගොඩාක් දුරට මාර්ගඵලයටපත් වෙනවා. ගහට බැඳෙනවා, කුටියට බැඳෙනවා, සිවුරට බැඳෙනවා, ප්‍රත්‍යයට බැඳෙනවා, හිතවත්කමට බැඳෙනවා, දායකයාට බැඳෙනවා, මේ සේනාසනයට බැඳෙනවා, ගමට බැඳෙනවා, මේ ගිහි මට්ටම් වල හිටපු අම්මා තාත්තා සහෝදර සහෝදරි භාර්යාව ඒ කට්ටියට බැඳෙනවා. ඒ වගේ ඒ ආපෝ මට්ටමේ බැඳීම් ටික ඔක්කොම අත්හැරියොත් එයා සකෘදාගාමී වෙනවා. අනාගාමී වෙන්න එයා සිතිවිලි වලින් ගොඩාක් දේවල් ඇයෙනවා, පේනවා, දැනෙනවා, ඇඟෙනවා, සිතෙනවා කියන මේ ආයතනයේ ගනුදෙනු මතකේ තියෙනවනේ එයාට. ඒවා නිරෝධ කරන්න. සම්පූර්ණයෙන්ම මතකේ අමතක වෙන්න ඕනේ නෑ. මතකෙත් එක්ක එයා ගනුදෙනු කරන්නේ. මතකේ තියෙනවා. මතකේ තියෙනවා. ඒක නැති වෙන්නේ නෑ. භාග්‍යවතුන් වහන්සේට මතක තියෙනවා. කියනවා කිඹුල්වත් නුවර මේ මහණෙනි මේ හුළඟක් සැපයි කියලා. ඒක භාග්‍යවතුන් වහන්සේට අමතක වෙලා නෑ නේ. මතකෙත් නමුත් ගනුදෙනු වෙන්නේ. ඒ ගනුදෙනු වෙන්නේ නැති මට්ටමට අරක නිරෝධ කරලා දාන, අත්හැරලා දාන. ඒක කරන්නේ කොහොමද? දැන් අතුර එනවා. එන්න ඉඳ ගන්න. කල්පනා කරන මොකද්ද මේ කියන්නේ? ඉඳ ගන්න. කොච්චර දවස් නිකන්වත් නිකන් බැනලා යන්නවත් ආවේ නෑනේ. ඒ හැමදාම බැනලානේ යන්නේ. ඉතින් ඒම බනින්නවත් ආවේ නෑ. මොකද්ද මේ ඉල්ලලා බැනුම් ආවේ? ඒ ටිකක් බොමුද? කල්පනා කරලා. ඇයි අර අතුරට හතුරෙක් වගේ සලකන්නේ නෑ. මිතුරට මිතුරෙක් වගේ සලකන්නෙත් නෑ. හැමෝටම එක විදිහට සලකනවා. ඒ වගේ මේ පෙනිච්ච දේවල්, ඇහිච්ච දේවල්, දැනිච්ච දේවල්, මේ ඇඟිච්ච දේවල් කියන මේ පංචකාමයන් පිළිබඳ තිබෙනා වූ සියලුම සංස්කාර ධර්ම. මේ ඔක්කොම එක විදිහටම සලකනවා. වෙනස්කම් නෑ. වටිනාකමෙන් වැඩිත් නෑ, වටිනාකමෙන් අඩුත් නෑ. ඒ මොහොත තුළ ගනුදෙනු කරනවා. එයා අනාගාමී. අරියත් කියන කෙනා සිතිවිලි වලින් ඇතිවෙන සියුම් සියුම් ලෝභ ද්වේෂ මෝහ රාග වෛර ඒ ඔක්කොම ටික අත්හැරලා දානවා. සිතිවිලි ඔය ඇති වෙනවා, ඔය යනවා, ඔය ඇති වෙනවා, ඔටෝමැටික්. ඔටෝ යනවා. මොකවත් ගනුදෙනු කරන්නේ ඒවට ඒම සමවැදිලා ඉන්නේ. මොකවත් කරන්නේ. රාතෙක් ළඟට ගිහිල්ලා මේ අවසරයි ස්වාමීනි මේ රාග සිතිවිලි එහෙම ඔබ වහන්සේට එනවද? ඔව්. පින්වත රාග සිතිවිලි එනවා. ඒකෙන් කර්මය හැදෙනවා දැන්. කර්ම.